යාළුවනේ අදත් මේ ඔයාලා එක්ක වෙලා තින්නේ Academy to YouTube channel එකත් එක්ක. මම ඔයාලට ගෙන Hutch SIM එකට free data සහ call සහ SMS ගන්න පුළුවන් ක්‍රම දෙකක් ගැන වීඩියෝ එකක්. අපි එනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයාලා dial pad එක open කරගන්න. ඊට පස්සේ dial කරන්න තරුවයි 782යි කොටුව dial කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට මැසේජ් එකක් ඒක ඕකේ කරන්න. ඊට පස්සේ ඔයාලට free data ප්‍රමාණයකුයි call සහ SMS ප්‍රමාණයකුයි ඔයාලට free හම්බ වෙවි. හැබැයි මේක හැම SIM එකකටම valid වෙන්නේ නැහැ. ගොඩම පාරන SIM වලට තමයි මේ ක්‍රම දෙකම වැඩ කරන්නේ. මගේ නම් මේ ක්‍රමේ වැඩ කරා. අනිත් කෝඩ් එක අපි යමු. තරුවයි 400 කොටුව. මේක ඩයල් කරා. මේක නම් මට හම්බුනේත් නෑ. මගේ SIM දෙකට හම්බුනේ නෑ. ගොඩම පාරන ෆෝන් SIM දින කටියට තමයි මේක හම්බ වෙන්නේ. අද වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, අපේ channel එක සාම subscribe කරන්න, subscribe කරන්න.